ආයිබෝවන් යථාර්ථවාදීව ලෝකයේ දෙස බලන්නට සත්‍ය සිදුවීම් සම්පීඩනයක පුවත් දිගහැරුම ශ්‍රද්ධා රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම චාමිකා ගණේගොඩ ප්‍රථමයෙන් අවධානය දවසේ තතුරැගත් ප්‍රධාන ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ වෙත. නවවන පාර්ලිමේන්තුවේ බලය ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට මැතිවරණ දිස්ත්‍රික්ක 22කින් 19කම ජයක් තහවුරු කරගනී. පාර්ලිමේන්තුවේ හිමිකරගත් බලය රටේ සුභසිද්ධියට යොදවන්න ත්‍රිනිකායික මහා හිමිවරුන්ගෙන් ඉල්ලීමක්. මහ වැස්සෙන් යට වුණ මහනුවර නගරය. ඉන්දියාවේ කොවිඩ් ආසාදිතින් මිලියන 2 ඉක්මවයි. ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙත. 2020 මහමැතිවරණයෙන් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ විශිෂ්ට ජයක් අත්පත් කරගෙන තිබෙනවා. ඒ සමස්ත මැතිවරණ දිස්ත්‍රික් 22කින් 19ක බලය ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ විසින් ලබා ගනිමින් මෙවර මහමැතිවරණයේ ප්‍රකාශිත ඡන්ද සංඛ්‍යාවෙන් 59.09%ක ප්‍රතිශතයක් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ විසින් හිමි කරගත් අතර එහිදී එම පක්ෂයට හිමි වූ දිස්ත්‍රික් මන්ත්‍රී ආසන සංඛ්‍යාව 128ක්. ඒ සමස්ත ඡන්ද ප්‍රමාණය 68,53,690ක් හිමි කරගනිමින් මෙවර මහමැතිවරණයේ සමගි ජන බලවේගයේ පක්ෂය ලබාගත් ඡන්ද සංඛ්‍යාවේ ප්‍රතිශතය 29.9ක් වශයෙන් දැක්වුණු අතර එම පක්ෂය ලබාගත් සමස්ත ඡන්ද සංඛ්‍යාව 27,71,980ක්. අනුව සමගි ජන බලවේගයේ මැතිවරණ කොට්ටාශ 10ක් ජයග්‍රහණය කරගනිමින් දිස්ත්‍රික් මන්ත්‍රී ධූර 47ක් හිමි කර ගැනීමට සමත් වුණා. ජාතික ජන බලවේගයේ පක්ෂය ඡන්ද 4,45,958ක් ලබාගත් අතර එය ප්‍රතිශතයක් වශයෙන් 3.84ක් ලෙසයි දැක්වුණේ. ඒ අනුව එම පක්ෂයට හිමි වූ දිස්ත්‍රික් මන්ත්‍රී ආසන ප්‍රමාණය 2ක්. එක්සත් ජාතික පක්ෂයට මෙවර දිවයිනෙන්ම ලබාගත හැකි වූයේ ඡන්ද 2,49,435ක් පමණයි. එය ප්‍රතිශතයක් වශයෙන් 2.15ක් වන අතර එම පක්ෂයට කිසිදු දිස්ත්‍රික් මන්ත්‍රී ආසනයක් හිමි කර ගැනීමට හැකි වුණේ නැහැ. ඊලංකේ තමිල් අරුසු කච්චි පක්ෂයේද මෙවර මහමැතිවරණයේදී ඡන්ද 3,27,168ක් හිමි කරගනු ලැබුවේ අභිනව පාර්ලිමේන්තුවේ ආසන 9ක් සිය පක්ෂය සතු කරගනිමින්. එසේම ඊළාම් ජනතා ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය ඡන්ද 61,464ක් ලබා ගනිමින් හිමි කරගෙන ඇති පාර්ලිමේන්තු ආසන සංඛ්‍යාව 2ක්. මේ අතර තවත් මන්ත්‍රී ආසන 29ක් ජාතික ලැයිස්තුවෙන් ඒ පක්ෂ අතර බෙදී ගොස් තිබෙනවා. ඒ අනුව එම ආසන 29 අතරින් 17ක් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ හිමි කරගෙන ඇති අතර ඒ අනුව එම පක්ෂය වෙත සමස්ත මන්ත්‍රී ආසන 15ක් හිමි වනවා. එමෙන්ම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ විසින් හිමි කරගෙන ඇති සමස්ත මන්ත්‍රී ආසන සංඛ්‍යාව 145ක්. එසේම මන්ත්‍රී ආසන 47ක් හිමි කරගෙන සිටින සමගි ජන බලවේගයේ පක්ෂය වෙත හිමිවන ජාතික ලයිස්තු මන්ත්‍රී ආසන 7කට හිමිකම් කියවනවා. එම පක්ෂයට හිමිවන මන්ත්‍රී ධූර සංඛ්‍යාව 54ක්. මේ අතර ජාතික ජන බලවේගය ඊලංකේ තමිල් අරුස කච්චි පක්ෂය ඊළාම් ජනතා ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය වෙතද ජාතික ලයිස්තු මන්ත්‍රී ආසන 1 බැගින් හිමිව තිබෙනවා. ඒ අනුව එම පක්ෂයන්ට හිමිවන මන්ත්‍රී ආසන ප්‍රමාණය වන්නේ ජාතික ජන බලවේගයට මන්ත්‍රී ආසන 3ක්, ඊලංකේ තමිල් අරුස කච්චි පක්ෂය මන්ත්‍රී ආසන 10ක්, ඊළාම් ජනතා ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයට මන්ත්‍රී ආසන 2ක් වශයෙන්. මේ අතර දිස්ත්‍රික් මට්ටමින් කිසිදු ආසනයක් හිමි කර ගැනීමට අපොහසත් වූ එක්සත් ජාතික පක්ෂයට සහ අපේ ජනබල පක්ෂය වෙතද එක් ජාතික ලයිස්තු මන්ත්‍රී ආසනයේ මැගින් හිමිව තිබෙනවා. නවවන පාර්ලිමේන්තුව නියෝජනය කිරීම සඳහා මෙවර මහමැතිවරණයට ඉදිරිපත්ව ඒ දිස්ත්‍රික්කයන්හි වැඩිම මනාප දිනාගත් සබකීන් සහ ඔවුන් ලබාගත් මනාප සංඛ්‍යාව වෙතයි මේ අවධානය. 2020 පාර්ලිමේන්තු මහමැතිවරණයෙන් වැඩිම මනාප හිමි කරගන්නට කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් මෙවර පාර්ලිමේන්තු මහමැතිවරණයට ඉදිරිපත් වූ මහින්ද රාජපක්ෂ මහතා සමත් වුණා. ඒ සමස්ත ඡන්ද 5,27,364ක් ලබා ගනිමින් මේ අතර මෙවර මහමැතිවරණය සඳහා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් තරඟ කළ සරත් වීරසේකර මහතා මනාප ඡන්ද 3,28,092ක් ලබා ගනිමින් කොළඹ දිස්ත්‍රික්කයේ වැඩිම මනාප හිමි කර ගැනීමට සමත් වුණා. සමගි ජන බලවේගයෙන් තරඟ කළ සජිත් ප්‍රේමදාස මහතා මනාප 3,50,744ක් ලබා ගනිමින් කොළඹ දිස්ත්‍රික්කයෙන් දෙවන තැනට පත් වුණා. දෙවන ස්ථානයට වැඩිම මනාප කොළඹ දිස්ත්‍රික්කයෙන් හිමි කරගත්තේ විමල් වීරවංශ මහතායි. ඒ මනාප ඡන්ද 2,67,084ක් ලබා ගනිමින් පොළොන්නරුව දිස්ත්‍රික්කයෙන් මෙවර මහමැතිවරණය සඳහා තරඟ කළ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා එම දිස්ත්‍රික්කයෙන් වැඩිම මනාප හිමි කරගත්තා. ඒ මහතා ලබාගත් මනාප ඡන්ද සංඛ්‍යාව 1,11,137ක්.
අපගේ මාතෘ භූමියත් සිංහල ජාතියත් බුද්ධ ශාසනයත් බැරෑරුම් අඩියකට පත්ව සිටි මොහොතක ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් නිසි ක්‍රමවේදයකට අනුව රටෙහි පාලන තන්ත්‍රය මෙහෙයවීමට කටයුතු කළ බවත් මෙවර මහමැතිවරණයේ ජයග්‍රහණය ලබාගත් සියලු පාර්ශවයන්ට සුභාශිංසන ගෙන එන බවත් මහමෙවුනාව භාවනා අසපු සංචිතයේත් ශ්‍රද්ධා මාධ්‍ය ජාලයේත් නිර්මාතෘවර අතිපූජ්‍ය කිරිබත්ගොඩ ඥානානන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේ නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කරනවා. උපුටා ගැනීම අපේ ජනාධිපතිතුමාගේ උදාර අදහස් සඵල වේවා. අපගේ මාතෘ භූමියත් සිංහල ජාතියත් බුද්ධ ශාසනයත් බැරෑරු මඩියකට පත් කරවා තිබූ වකවානුවක ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ගේ ආගමනය සිදුවිය. එතුමා විසින් ඉතා සුළු කලක් තුළ දක්වන ලද දයානුකම්පිත වූත් දේශවාත්සල්‍යෝත් රාජ්‍යතාන්ත්‍රික භාවය නිසා ලක්වැසි ජනයාගේ නොමත ප්‍රසාදයට පත්විය. මෙම මැතිවරණයේදී මහජනයා විසින් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට අති විශිෂ්ට ජයක් අත්පත් කර දෙනු ලැබුවේ ජනාධිපතිතුමා කෙරෙහි ඇති පූර්ණ විශ්වාසය නිසා බව අමතක නොකළ යුත්තකි. එහින් ජයග්‍රාහී පක්ෂය පසුගිය රජයන් විසින් කරන ලද හිතුවක්කාර අත්නොමතික හා වංචනික සාපරාධී ක්‍රියාවන්ගෙන් වැළකී අප මාතෘභූමියේත් බුද්ධ ශාසනයේත් සිංහල ජාතියේත් අනාගත සුරක්ෂිතභාවය වෙනුවෙන් කැපවෙනු ඇතැයි උදක්ම අපේක්ෂා කරමු. අලුතින් පත්වන රජයට ජනාධිපතිතුමාගේ සහ අග්‍රාමාත්‍යතුමාගේ උදාර සංකල්ප ක්‍රියාවට නංවා සෞභාග්‍යවත් රටක් තනන්නට හැකියාව ලැබේවා. තෙරුවන් සරණ ලැබේවායි ආශිංසනය කරමු. මෙයට ගෞතම බුදු සසුන තුළ මෙත් සිතින් පූජ්‍ය කිරිබත්ගොඩ ඥානානන්ද ස්වාමීන් වහන්සේ. මහමෙවුනාව භාවනාසපු සංචිතයේ නිර්මාතෘ ගරු ප්‍රධාන අනුශාසක මහමෙවුනාව සදහම් සේවාව. උපුටා ගැනීම අවසන්. ලැබුණු බලය ජනතාවගේ සුභසිද්ධිය වෙනුවෙන් භාවිතා කරන ලෙස අස්ගිරි සහ මල්වතු පාර්ශවයේ අනුනායක හිමිවරුන් ජනාධිපතිවරයාගෙන් සහ අගමැතිවරයාගෙන් ඉල්ලා සිටිනවා. එමෙන්ම ශක්තිමත් විපක්ෂයක් ලෙස රටේ සුභසිද්ධිය වෙනුවෙන් කටයුතු කිරීමට කැපවෙන ලෙස මහානායක ස්වාමීන් වහන්සේලා විපක්ෂයේ දේශපාලඥයින්ගෙන්ද ඉල්ලා සිටිනවා. විශේෂයෙන් මේ අවස්ථාවේදී අපි සිහිපත් කරන්නේ මේ ජයග්‍රහණය විශාල වගකීමක් තිබෙනවා මෙම මැතිවරණයෙන් ජයග්‍රහණය ලැබූ උදවියට. විශේෂයෙන් ජනතාවගේ දුක්ගින්දර නිවා එවැගේම රට ස්වයංපෝෂිත කරගෙන ශ්‍රී ලංකාව ධර්මද්වීපයක් කිරීමට නම් මේ රටේ අල්ලස දූෂණය, හොරකම, වංචාව සම්පූර්ණයෙන්ම තුරන් කරන්නට ඕන. මේ රටේ ප්‍රබල විපක්ෂයකුත් අනිවාර්යයෙන්ම සිටිය යුතුයි. ඒ විපක්ෂයත් සමගි සම්පන්නව කටයුතු කරගෙන ඒ තමාගේ යුග මෙහෙවර ඉටු කිරීම තමයි ජනතාව බලාපොරොත්තු වන්නේ. මේ යහපත් ජයග්‍රහණය තුලින් අපේ රටට අපේ ඉදිරි ජීවිත සාර්ථකමත් වීමට මේ රට යහපත් තැනකට ගන්නට රටේ ජනාධිපතිතුමාටත් පත් වූ නව රජයටත් ලැබේවයි කියලා අපි ආශිර්වාද කරමු. විශේෂයෙන් බහුතර බලයක් ලැබුණම යම් පක්ෂයකට බලයෙන් උද්දාම වීමක් දකිනවා. ඒ නිසා විශේෂයෙන් මේ අවස්ථාවේදී ලැබුණ ජනවරම් පිළිබඳව ඉතාමත් නිහතමානීව ජනතාවගේ අදහස් වලට ඇහුම්කන් දෙමින් රටේ සුභසිද්ධිය, අපේ රටේ ඒ ආර්ථික ස්ථාවරත්වය, ඒ වගේම ජන ජීවිතයේ නගා සිටවීම පිළිබඳව අවධානය යොමු කරන හැටියට ඒ ගණපත් වෙච්ච මහජන නියෝජිතයන්ගෙන් විශේෂයෙන් අපි අපේක්ෂා කරනවා. ඒ වගේම වංචා දූෂණ සියල්ලම තුරන් කරමින් යහපත් පාර්ලිමේන්තු සම්ප්‍රදායක් බිහි කරයි කියන ඒ බලාපොරොත්තුව අපේ රටේ මහ ජනතාව තුළ තිබෙනවා. ඒ අභිලාෂ ඉෂ්ට කරන හැටියට අපි ඒ පත් වූ මහජන නියෝජිතයන්ගෙන් සැදුණු පාර්ලිමේන්තුවෙන් අපි ඉල්ලා සිටිනවා. පුද්ගලයන්ට හිරිහැර කිරීම මේ අවස්ථාවේ සම්පූර්ණයෙන්ම නතර කොට ඒ රටේ සුභසිද්ධිය සලකා කටයුතු කරන හැටියට ඒ දෙපාර්ශ්වයේම අපේ ඒ මහජන නියෝජිතයන්ගෙන් අපි මේ අවස්ථාවේදී කරුණාවෙන් ඉල්ලා සිටිනවා. දැනට මේ ඡන්දේ අසීමිත බලයක් ඔබතුමන්ලාට ඒ බලය දීලා තියෙන්නේ මේ රටේ යහපත, අභිවෘද්ධිය, ආරක්ෂාව මේ හැම දෙයක්ම මනාව සිද්ධ කර ගන්න අදහසින්. එනිසා ඔබතුමන්ලා ඒ වරම ලබාගෙන රටේ යහපත උදෙසා ජනතාවගේ සුභසිද්ධිය සුදා ගින්න නිවීමට ඔබතුමන්ලා කටයුතු කරනවා ඇති. ඒ වගේම රටේ සම්පත් වෙන අයට නොදී අපිම කොහොම හරි මේ සම්පත් වලින් වැඩ ගන්න ඕනේ.
ඒ වගේම විරුද්ධ පක්ෂයේ එතුමන් කල්පනා කරන්න හොඳ දෙයට හොඳ ඡන්දේ පාවිච්චි කරන්න පාර්ලිමේන්තුවේ නරක දෙයට නරක දෙයක් වුණොත් ඒකට සම්පූර්ණයෙන් විරුද්ධත්වය ප්‍රකාශ කරන්න. ඒක තමයි විරුද්ධ පක්ෂයාගේ යුතුයකම. මැතිවරණට ඉදිරිපත් වී පරාජයට පත් වූ අපේක්ෂකයින් ජාතික ලයිස්තුවෙන් පාර්ලිමේන්තුවට පත් නොකළ යුතු බව කැෆේ සංවිධානය පවසනවා. එහි විධායක අධ්‍යක්ෂ මනස් මකින් මහතා සඳහන් කළේ එලෙස ජනතාව විසින් ප්‍රතික්ෂේප කළ පිරිස ජාතික ලයිස්තුවෙන් පත් කිරීම ජනවරමට පිටුපෑමක් බවයි. එමෙන්ම පැවති මහමැතිවරණයේදී ජනතාවගේ බහුතර මනාපයෙන් පිරිසක් පත් කරගෙන ඇති අතර ඇතැම් ප්‍රබල අපේක්ෂකයින් පවා පරාජයට පත් කොට ඇති බවද එම මහතා පෙන්වා දෙනවා. එමගින් පැහැදිලි වන්නේ එම පුද්ගලයන් කෙරෙහි ජනතාව තුළ ඇති අකමැත්ත බවයි කැෆේ සංවිධානයේ විධායක අධ්‍යක්ෂවරයා පෙන්වා දෙන්නේ. ඒ අනුව ඒ මහතා සඳහන් කරන්නේ පාර්ලිමේන්තුවට නුසුදුසුයයි ජනතාව විසින් ඉවත් කළ පුද්ගලයින්ට ජාතික ලයිස්තුවෙන් අවස්ථාව ලබා දීම මෙරට දේශපාලනය තුළ දක්නට ලැබෙන නොමනා සම්ප්‍රදායක් බවයි. එය සම්පූර්ණයෙන්ම ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාවක් බවද අධ්‍යක්ෂකවරයා අවධාරණය කරනවා. ඒ අනුව ජනවරම ලබා දුන් අපේක්ෂකයින් අතරට ජනතාව ප්‍රතික්ෂේප කළ අපේක්ෂකයින් යලි ජාතික ලයිස්තුවෙන් පත් කරන දේශපාලන පක්ෂ හා නායකින් ජනතා අප්‍රසාදයට ලක්වනු ඇති බවද ඒ මහතා වැඩිදුරටත් සඳහන් කරනවා. මෙවර මහමැතිවරණය සාමකාමී ආකාරයෙන් පැවැත්වීම සම්බන්ධව විදෙස් රටවල් සිය ප්‍රශංසාව පළ කර තිබෙනවා. එමෙන්ම ජයග්‍රහණය කළ පාර්ශවවලටද විදෙස් රාජ්‍ය නායකයින් සිය සුබ පැතුම් එක් කර තිබුණා. කොවිඩ් වසංගතයෙන් එල්ල වූ අභියෝග හමුවේ මහ මැතිවරණය සාමකාමීව හා ක්‍රමවත් අන්දමින් පැවැත්වීම සම්බන්ධයෙන් අමරිකාව මෙරටට සිය ප්‍රශංසාව පළ කර තිබෙනවා. ඒ මහ මැතිවරණය පිළිබඳව කොළඹ පිහිටි අමරිකා එක්සත් ජනපද තානාපති කාර්යාලය විසින් නිවේදනයක් නිකුත් කරමින් නව පාර්ලිමේන්තුව රැස්වීමත් සමග රටේ ආර්ථිකය යථා තත්ත්වයට ගෙනීම මානව හිමිකම් හා නීති ආධිපත්‍ය පවත්වාගෙන යමින් රටේ ස්වෛරීත්වය ආරක්ෂා කිරීම සඳහා වන කැපවීම් රජය විසින් අලුත් කරනු ඇතැයි යන්න ඔවුන්ගේ අපේක්ෂාව බවද එම නිවේදනයේ සඳහන්. එමෙන්ම රජය සහ නව පාර්ලිමේන්තුව සමගින් හවුල් වී කටයුතු කිරීමටද බලාපොරොත්තු වන බවයි අමරිකානු තානාපති කාර්යාලය විසින් නිකුත් කර නිවේදනයේ වැඩිදුරටත් සඳහන් වන්නේ. මේ අතර ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට සිය සුබ පැතුම් එක් කර තිබෙනවා. දෙරට අතර සෑම ශ්‍රේෂ්ත්‍රයකම පවතින ද්විපාර්ශ්වික සම්බන්ධතා ඉහළ නැංවීමට එක්ව කටයුතු කළ යුතු බවත් දැනට පවතින සම්බන්ධතා තවදුරටත් ඉදිරියට ගෙන යා යුතු බවත් එම නිවේදනයේ වැඩිදුරටත් සඳහන්. එමෙන්ම මාලදිවයිනේ විදේශ අමාත්‍ය අබ්දුල්ලා ෂාහිඩ් මහතාද ට්විටර් පරිවිඩයක් නිකුත් කරමින් මැතිවරණ ජයග්‍රහණය සම්බන්ධව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට හා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට සිය සුබ පැතුම් එක් කර තිබුණා. මැතිවරණය සාමකාමීව පැවැත්වීම සම්බන්ධයෙන්ද ඒ මහතා එහිදී සිය සුභාශිංසනය පළ කළා. ලෙබනනයේ බීරූට් අගනුවර සිදු පිපිරීමෙන් තුවාල ලැබූ ලාංකිකයින් සංඛ්‍යාව 10ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. කෙසේ වෙතත් ඔවුන්ගේ තත්ත්වය බරපතල නොවන බවයි බීරූට් නුවර පිහිටි ශ්‍රී ලංකා තානාපති කාර්යාලය සඳහන් කළේ. ලෙබනනයේ වෙසෙන ලාංකිකයින්ට සහන සැලසීම සඳහා සෑම දිනකම උදෑසන 8 සිට පසුරු 4 දක්වා තානාපති කාර්යාලය විවෘතව තැබෙන බවයි බේරුට් නුවර පිහිටි ශ්‍රී ලංකා තානාපති කාර්යාලය සඳහන් කරන්නේ. එම තානාපති කාර්යාලය පෙන්වා දී ඇත්තේ අවතැන් වූවන්ට වියලි ආහාර ද්‍රව්‍ය ඇතුළු අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ලබා දීම අකණ්ඩව සිදු කෙරෙමින් පවතින බවයි. මේ අතර සිය කාර්ය මණ්ඩල සමාජිකයින්ගේ නිවාස ප්‍රතිසංස්කරණය මේ වන විට ආරම්භ කර ඇති බවද එරට ශ්‍රී ලංකා තානාපති කාර්යාලය පවසනවා. එමෙන්ම පිපිරීමෙන් බලපෑමට ලක් වූ ශ්‍රී ලාංකිකයින්ට අවශ්‍ය විමසීම් සිදු කිරීම සඳහා එරට පිහිටි ශ්‍රී ලංකා තානාපති කාර්යාලය පැය 24 පුරා ක්‍රියාත්මක දුරකථන අංකයක් ලබා දී තිබෙනවා. ඒ අනුව 096යි 157යි 69යි 585 යන දුරකථන අංකය ඔස්සේ අදාළ විමසීම් සිදු කළ හැකි බවයි එරට පිහිටි ශ්‍රී ලංකා තානාපති කාර්යාලය සඳහන් කළේ. එමෙන්ම slemb.mfa.gov.lk යන විදුත් ලිපිනයටද ශ්‍රී ලාංකිකයින් මුහුණ දී ඇති ගැටලු ඉදිරිපත් කළ හැකි බවද ඔවුන් පෙන්වා දෙනවා. සිව්තිසින් වාර්තා වූ පුවත් කිහිපයක් සමගින් දැන් සිව්තිස පුවත්.
සකල ලෝවාසීන්ට සෙත්පතා උලපනේ ශ්‍රී සිපතනාරාම විහාරස්ථානයේදී උතුම් දම්සක් පැවතුම් සූත්‍ර සජ්ජායනයක් සංවිධානය කර තිබුණා. ජූලි මාස 4 වෙනිදායින් ආරම්භ වූ මෙම පින්කම දිනපතා සවස් 5:30ට එම විහාරස්ථානයේදී පැවැත්වෙනවා. උලපනේ ශ්‍රී සිපතනාරාම විහාරාධිකාරී පූජ්‍ය වලපනේ ගෞතම ස්වාමින් වහන්සේගේ ප්‍රධානත්වයෙන් සහ ප්‍රදේශවාසීන්ගේ සහභාගීත්වයෙනුයි මෙම පින්කම සංවිධානය වන්නේ. මෙම දුර්ලභ මහානුභාව පින්කම සඳහා මහා සංඝරත්නයට හා සදැහැති පින්වත් සැමට එක්වන ලෙස සංවිධායක මණ්ඩලය මෙත් සිතින් යුතුව ආරාධනා කර සිටිනවා. මධ්‍යම කඳුකරේ බටහිර බැවුම් ප්‍රදේශවල පිහිටි ජල පෝෂක ප්‍රදේශවලට තවදුරටත් ඇදහැලෙන අධික වර්ෂාව හේතුවෙන් ඉහළ කොත්මලේ ජලාශයේ වාන්දොරටු 3ක් විවෘත කර තිබෙනවා. ඉහළ කොත්මලේ ජලාශයේ ඉහළ ජල පෝෂක ප්‍රදේශවලට ඇදහැලෙන අධික වර්ෂාවත් සමග එම ජලාශයේ වාන්දොරටුවක් ඊයේ පස්වරුවේ ස්වයංක්‍රීයව විවෘත කර තිබූ අතර අද දහවල් සිට තවත් වාන්දොරටු දෙකක් ස්වයංක්‍රීයව විවෘත කර තිබෙනවා. ඉහළ කොත්මලේ ජලාශයේ ඉහළ ජලපෝෂක ප්‍රදේශවලට තවදුරටත් වැසි ලැබුණහොත් ජලාශයේ සියලුම වාන්දොරටු ස්වයංක්‍රීයව විවෘත වන නිසා කොත්මලේ ජලාශයේ ජලය පරිහරණය කිරීමේදී සැලකිලිමත්ව සිටින ලෙස එම ජලාශය භාර ඉංජිනේරුවරුන් ඉල්ලා සිටිනවා. ඊයේ සහ අද දිනේ මහනුවර ප්‍රදේශයට ඇදහැළුණු වර්ෂාව හේතුවෙන් මහනුවර නගර මැදේ සොයිසා මාවත ප්‍රදේශය සම්පූර්ණයෙන්ම ජලයෙන් යට වී තිබෙනවා. ඒ අනුව මේ හේතුවෙන් ප්‍රදේශය ආශ්‍රිතව පවතින වෙළඳ සැල් 100 ගණනකට හානි සිදු වී ඇති බවයි වාර්තා වන්නේ. ජලයෙන් යට වූ වෙළඳ සැල් වලට විශාල අලාභ හානි සිදු වී ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. ලොව කොතරම් මිනිසුන් ජීවත් වුවද ඒ අතරින් සැබෑ මිනිසත්කමේ අරුත පසඳින්නන් ඉතා අල්පයි. මිනිසුන් ලෙසින් සතුන්ටද දයාව ආතරය දක්වන්නට හැකියාව ඇත්තේද ඒ අතරින් සුළුතරයකට පමණි. මේ එවන් වානර කුලැත්තන්ට වීරයෙක් වුණු මිනිසෙක් ගැන කතාවක්. ක්‍රිෂ්ණ කුමාර් මිශ්‍රා. එහෙමත් නැත්නම් බොහෝ දෙනා මේ මිනිසා දන්නේ ශ්‍රියම් සාධු කියලයි. ශ්‍රියම් සාධු මේ විදිහට ඉන්දියාවෙම ඉතා සුප්‍රසිද්ධයට පත්වෙලා තියෙන්නේ කවුරුත් කරදරයක් විදිහට සලකන වඳුරන්ට අවුරුදු 40කට අධික කාලයක් පුරා ආහාර ලබා දීම නිසායි. මේ වඳුරන් එක්ක මේ විදිහට කෑම දෙන්න හරියට ඔට්ටුනත් ශ්‍රියම් සාදුට දැන් වයස අවුරුදු 80ක් විතර වෙනවා. මුලින් ඔහු හෝටල් නිවාසවලින් එකතු කරගත් ආහාර මේ විදිහට සතුන්ට ලබා දීම මගින් ආරම්භ කරනු ලැබූ මේ අපූර්ව වැඩ කටයුත්තට මේ වන විට ප්‍රදේශයේ ජීවත් වන පරිත්‍යාගශීලී ජනතාවත් සහයෝගය ලබා දී කටයුතු කරනවා. මේ විදිහට ශ්‍රියම් සාදු එක් දවසකට ආහාර ලබා දෙන වඳුරන්ගේ සංඛ්‍යාව 100කට අධිකයි. ඒ වගේම මේ උතුම් කාර්ය වෙනුවෙන් ඔහුගේ බිරිඳකින් ලැබෙන්නේත් මහත් උත්සාහයක්. මේ උතුම් වූ කාර්ය පිළිබඳව ඔහු අපූර්ව අදහස් කිහිපයක් මාධ්‍ය වෙත දක්වා තිබුණා. වඳුරන් කියන්නේ අපේ මුතුන් මිත්තන්. ඒ කියන්නේ ඔවුන් අපේ ඥාතීන්. දවසකට බොහොම පුංචි මුදලක් පමණයි වැය වෙන්නේ මේ අහිංසක සතුන්ට කෑම දෙන්න. මෙයාලට කෑම දෙන එක විදිහකට අවදානම් සහගත දෙයක්. ඒ දැන් මට ඒ බය නැති වෙලයි තියෙන්නේ. ශ්‍රියම් සාදු මේ විදිහට සත්තුන්ට කෑම දීමෙන් පමණක් නවතින්නේ නැහැ. යම් යම් අවස්ථාවල මේ පිරිස අතරින් සතෙකු රෝගී වුවහොත් ඔවුන්ට ප්‍රතිකාර කිරීමටත් ශ්‍රියම් සාදු පියවර ගන්නවා. මුදල් සමාජයේ වටිනාම අංගයක් බවට පත් වෙලා. එය ඒ සමාජයේ ජීවත් වන මිනිසුන්ගේ වරදක් නොව සමස්ත ලෝක වාසීන් වෙත ඇති කර ඇති බලපෑමයි. එසේ වුවත් එම බැම්මෙන් මිදී සිය ජීවිත කාලයෙන් අඩකට වැඩි කාලයක් මේ ආකාරයෙන් සතුන් වෙත කැප කරමින් ගත කරන්නේ නම් ඔවුන් රැස් කරන පුණ්‍ය ශක්තිය අති විශාලයි. දැන් අවධානයේ විදෙස් පුවත් වෙත. කොරෝනා ආසාදිතයින් සංඛ්‍යාව මිලියන 2 ඉක්ම වූ ලොව 3 වන රට බවට ඉන්දියාව පත්ව තිබෙනවා. එමෙන්ම ගත වූ පැය 24 තුළ ලොව වැඩිම ආසාදිතයින් වාර්තා වී ඇත්තේද අසල්වැසි ඉන්දියාවෙන්.
ඉන්දියාවේ දින 20ක් තුළ ආසාදිත සංඛ්‍යාව මිලියනයකින් වැඩි වී ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. මෑත සති කිහිපය තුළ ඉන්දියාව එරට කොරෝනා පරීක්ෂණ පුළුල් කිරීමත් සමග එරටින් ආසාදිතයින් වාර්තා වීම ඉහළ ගොස් ඇති අතර ගත වූ පැය 24 තුළ නව ආසාදිතයින් 62170 දෙනෙකු වාර්තා වීමත් සමග එරට මුළු ආසාදිත සංඛ්‍යාව 20,27,074ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. එමෙන්ම ගත වූ පැය 24 තුළ වාර්තා වූ නව මරණ 899ත් සමග එරට මුළු මරණ සංඛ්‍යාව 41638ක් ලෙසයි වාර්තා වන්නේ. මේ අතර ගත වූ පැය 24 තුළ ලොව වැඩිම මරණ බ්‍රසීලයෙන් වාර්තා වී තිබෙනවා. ඊයේ දිනේදී බ්‍රසීලයෙන් මරණ 1226ක් වාර්තා වන අතර වාර්තා වන ආසාදිතයින් සංඛ්‍යාව 54801ක්. එමෙන්ම මේ වන විට ආසාදිතයින් 29,17,562ක් වාර්තා වී ඇති අතර සිදු ඇති මරණ සංඛ්‍යාව 98,644 ඉක්මවා තිබෙනවා. මේ අතර COVID-19 හෙවත් නව කොරෝනා වෛරසයෙන් ලොව වැඩිම පීඩාවට පත් රට වන ඇමරිකාවෙන් වාර්තා වන මුළු ආසාදිතයින් සංඛ්‍යාව 50,000 ඉක්මවා ගොස් තිබෙනවා. ඒ අනුව ගත වූ පැය 24 තුළ නව ආසාදිතයින් 58,611ක් වාර්තා වී ඇති අතර එරට මුළු ආසාදිතයින් සංඛ්‍යාව 50,32,179ක් ලෙසයි වාර්තා වන්නේ. එමෙන්ම ඉකුත් පැය 24 තුළ වාර්තා වූ නව මරණ 1203ත් සමග ඇමරිකාවෙන් වාර්තා වන සමස්ත මරණ සංඛ්‍යාව 1,60,404ක් දක්වා ඉහළ ගොස් ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. මේ අතර ඕස්ට්‍රේලියාවේ වික්ටෝරියා ප්‍රාන්තයේ සිට ඕස්ට්‍රේලියාවේ නිව් සවුත් වේල්ස් ප්‍රාන්තයට ඇතුල් වන පුද්ගලයින් ලබන සිකුරාදා සිට අනිවාර්ය නිරෝධායනයකට යොමු කිරීමට එරට රජය තීරණය කර තිබෙනවා. එරට මාධ්‍ය පෙන්වා දෙන්නේ වික්ටෝරියාහි නව කොවිඩ් ආසාදිතයින් වාර්තා වීම ඉහළ යාම හේතුවෙන් මෙම පියවර ගෙන ඇති බවයි. එමෙන්ම එලෙස පැමිණ නිරෝධායනය විය යුතු පුද්ගලයින් තමන්ගේම වියදමින් දින 14ක් හෝටලයක රැඳී සිටීමට අවශ්‍ය වනු ඇති බවද එම මාධ්‍ය වාර්තා පෙන්වා දෙනවා. මේ අතර නිව් සවුත් වේල්ස් ප්‍රාන්තයට නැවත පැමිණෙන වැසියන්ට ප්‍රාන්තයේ දේශ සීමා තුළ ජීවත් නොවන්නේ නම් සිඩ්නි ගුවන්තොටුපළ හරහා ආපසු යාමට අවසර ලබා දෙනු ඇති බවයි එරට රජය පෙන්වා දී ඇත්තේ. වික්ටෝරියා ප්‍රාන්තයේ සති 4ක් අගුළු දමා තිබියදීත් නව ආසාදිතයින් වාර්තාගත ලෙස ඉහළ යමින් පවතින බවද එරට මාධ්‍ය පෙන්වා දෙනවා. දිනක සටහන් නිමාවන්නට මත්තෙන් හෙට දවසේ වැදගත්කම ගැනයි මේ අවධානය. හෙට අගෝස්තු 8 වනදා 1848 දී බ්‍රිතාන්‍යයන්ගේ අත්නෝමතික පාලනයට එරෙහිව පැන නැගුණ පොදුජන නිදහස් සටනට නායකත්වය දුන් නිර්භීත නායකයෙකු වීර පුරන්නප්පු විරුවාණන් බ්‍රිතාන්‍යයන් විසින් බෝගම්බරදී වෙඩි තබා ඝාතනය කර ඇත්තේ 1848 අගෝස්තු මාස 8 වන දිනයි. කොළඹ නවනගර සභා ශාලාව මහජන කටයුතු සඳහා ප්‍රථම වරට විවෘත කර ඇත්තේ 1928 අගෝස්තු මාස 6 වැනි දිනකයි. එම ශාලාවට මුල්ගල් තබා ඇත්තේ 1924 මැයි 24 වන දින කොළඹ නගරාධිපති තෝමස් රීඩ් විසින්. මෙම ගොඩනැගිල්ල ඉදිකිරීම් කටයුතු ගැමුන් සහ සමාගම් විසින් සිදු කරන ලද අතර ඉන් වසර 4කට පසුව එය ආණ්ඩුකාර ශ්‍රීමත් හර්බර්ට් ස්ටැන්ලි විසින් නිල වශයෙන් විවෘත කර තිබෙනවා. ඇල්ෆ්‍රඩ් ටී මාර්ෂල් විසින් ශීතකරණය සඳහා පේටන් බලපත්‍රය ලබාගෙන ඇත්තේ 1899 අගෝස්තු 8 වන දිනයි. ඒ සමගින් අදට නියමිත ශ්‍රද්ධා රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය මෙන් නිමාවට පත්වනවා. හමු වෙමු හෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.